සුබ දවසක් යාළුවනේ. අද ඩේලි ජොබ් සයිට් එකට ජොබ් වේකන්සිස් දෙකක් ඇවිල්ලා තියෙනවා ඩයලොග් ආයතනයේ. ඉතින් පළවෙනි එක තමයි assistant bank manager job vacancy එකක් ඇවිල්ලා තියෙනවා ඩයලොග් ආයතනයේ. ඒ වගේම දෙවෙනි එක තමයි ඉන්ටර්න්ෂිප් එකක් ඇවිල්ලා තියෙනවා මාකටිං. ඉතින් මේ ජොබ් වේකන්සිස් දෙකටම අද දවසේ ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේකට ඇප්ලයි කරන්න ඔයාලා කරන්න තියෙන්නේ ඉස්සෙල්ලාම එන්න ඕනේ ඩේලි ජොබ් සයිට් එකට. ඔයගොල්ලෝ Google එකේ සර්ච් කරන ඩේලි ජොබ්ස් කියලා සර්ච් කරලා ඔයගොල්ලන්ට ලේසියෙන්ම මේ සයිට් එක හොයාගන්න පුළුවන්. ඉතින් සයිට් එකට ආවට පස්සේ මේ විදිහට සයිට් එකේ පහළට එද්දි ඔයාලට මේ ජොබ් වේකන්සිස් දෙක අද බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට මේ ජොබ් වේකන්සිස් වල විස්තර බලා ගන්න ඕන නම් ඔයා මේ විදිහට මේ පහළ තියෙන ඔයා මෙන්න මේ ඇසිස්ටන්ට් බැංක් මැනේජර් කියන එකේ විස්තර බලා ගන්න ඕන නම් මේ පහළ තියෙන view job කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ මේ ජොබ් වේකන්සි ගැන සියලුම විස්තර ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී පෝස්ට් එකක් තියෙනවා. ඉතින් මේ පෝස්ට් එකේ දාලා තියෙනවා මේ ජොබ් රෝල් එක ගැන සියලුම දේවල්. ඒ වගේම මේ ජොබ් එක අයදුම් කරන්න ඔයාලට තියෙන්න ඕනේ කොලිෆිකේෂන් මෙන්න මේ විදිහට මේ පෝස්ට් එකේ දාලා තියෙනවා. ඉතින් ඉස්සෙල්ලාම ඔයා මේක කියව ගන්න. කියවලා ඔයගොල්ලන්ට පුළුවන් මේ කොලිෆිකේෂන් තියෙනවා නම් ඔයාලට මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න. ඉතින් අයදුම් කරන්න ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ පැත්තේ තියෙනවා apply via website කියලා බටන් එක. මෙන්න මේක ක්ලික් කරන්න. ඉතින් මේක ක්ලික් කරාට පස්සේ ඩයලොග් ආයතනයේ වෙබ්සයිට් එකට ගෙනියනවා. ඉතින් වෙබ්සයිට් එකේ මේ ජොබ් වේකන්සි එක තියෙන තැන තමයි ඔයගොල්ලෝ අරගෙන එන්නේ. ඉතින් මේ විදිහට මෙතනදී පුළුවන් මේ ජොබ් වේකන්සි එකට ඔයාලට අයදුම් කරන්න. මේ පහළ තියෙන apply for job කියන එක ක්ලික් කරලා ඔයාලට තියෙන ඔයාගේ කොලිෆිකේෂන් මේ විදිහට ෆිල් කරලා ඒ වගේම ඔයාගේ විස්තර ෆිල් කරලා ඔයාලට තියෙන්නේ මෙතනදී සබ්මිට් කරන්න. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න. ඉතින් දෙවෙනි ජොබ් එකත් ඩයලොග් ආයතනයේ. ඉතින් මේක ඉන්ටර්න්ෂිප් එකක් මාකටිං. ඉතින් මේක ගැනත් විස්තර බලා ගන්න ඕන නම් මේ පහළ තියෙන view job කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ජොබ් එක ගැන විස්තර. ඉතින් මෙතනත් පෝස්ට් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ පෝස්ට් එකෙත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ජොබ් රෝල් එක ගැන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේක අයදුම් කරන්න ඔයාලට තියෙන්න ඕනේ කොලිෆිකේෂන් මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ කොලිෆිකේෂන් තියෙනවා නම් විතරක් ඔයාලට මේ ජොබ් එකට අයදුම් කරන්න පුළුවන්. ඉතින් අයදුම් කරන්න ඔයාලට කරන්න තියෙන්නේ මේ පැත්ත බලා ගන්න පුළුවන් apply now via email කියලා බටන් එකක්. ඉතින් මේක ක්ලික් කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයාගේ පර්සනල් ඊමේල් එක පාවිච්චි කරලා ඔයාලට මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න පුළුවන්. ඉතින් ඔයාත් මාකටිං ඉන්ටර්න්ෂිප් එකක් හෙව්වා නම් ඔයාලට පුළුවන් දැන්ම ඇවිල්ලා ඩේලි ජොබ් සයිට් එකට මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. ඒ වගේම ඔයාලට මේ වගේ ඩේලි ජොබ් වේකන්සිස් දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඩේලි ජොබ්ස් YouTube channel එක subscribe කරලා තියාගන්න. මම ඩේලි වීඩියෝස් දානවා අලුතෙන්ම ඇවිල්ලා තියෙන ජොබ් වේකන්සිස් ගැන. ඉතින් ඒවා ගැන දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම subscribe කරලා bell notification එකත් all කරලා තියාගන්න. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයාලට නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක්.